ආයුබෝවන් අපේ අම්මා YouTube channel එකට ඔබව ආදරයෙන් පිළිගන්නවා. බලන්නකෝ මේ පැටිස් දිහා. ඔයාලටත් හරිම ලේසියෙන් ගෙදරදී මේ වගේ පැටිස් හදාගන්න අද මම කියලා දෙනවා. මේ තියෙන අවශ්‍ය ද්‍රව්‍ය කොලයක් අරන් ලියා ගන්න. දැන් අපි ඉස්සෙල්ලම ඩෝ එක හදන හැටි බලමු. දැන් අපි බිත්තර කහ මදේ සුදු මදේ වෙන් කරගන්නවා. මේ වගේ හිල් හැන්දක් තියෙනවා නම් ලේසියෙන් මේක කරගන්න පුළුවන්. ඇයි දන්නවද අපි සුදු මදේ දාන්න නැත්තේ? ඩෝ එක පිපිලා පැටිස් එක බදිනකොට බුබුලු දානවා. දැන් පිටි ටික හොඳට හලා ගන්න ඕනේ. මතක් කරලා පිටි ගන්නකොට ලූස් පිටි නැතුව පැකට් වල තියෙන කුලං වැදිච්ච නැති පිටි ගන්න. මම දාන්නේ සෝල්ටඩ් බටර් එක. ඒ නිසා මම මේකට ලුණු තේ හැඳි කාලක් දාගත්තා. ඒක අඩු මුදලකින් කරගන්න කැමති අය ඉන්නවනම් හයිකෝ මාජරින් එහෙම පාවිච්චි කරන්න පුළුවන්. හයිකෝ නම් හොඳටම ගණන් අඩුයි. දැන් මං ගෙනත් තියෙන්නේ හොඳටම කූල් වෙච්ච බටර්. දැන් මේ විදියට ග්‍රේට් කරගත්තාම බටර් එක දිය වෙන්නේ නැහැ. දැන් මං අතේ ග්ලව්ස් දාලා තියෙන්නේත් ඒක නිසා. අතේ රස්නෙට බටර් එක දිය වෙන්න පුළුවන්. දැන් මේ වගේ පිටියකේ ඔබ ග්‍රේට් කරනවා. එතකොට අපිට ඉක්මනින් අනා ගන්න පුළුවන්. නැත්තම් ලොකු කෑලි කෑලි බටර් මේකට දාගත්තොත් ටිකක් වෙලා අපි අනනකොට අතේ රස්නෙට බටර් එක දිය වෙනවා. දිය වෙච්ච බටර් පිටියකේ දාලා ඇනුවොත් එහෙම පැද්දට පස්සේ අපේ පැටිස් එක ක්‍රිස්පි ගතිය නැතුව රබර් වගේ වෙනවා. මේ ක්‍රමයට කළාම ඉක්මනින්ම පිටි ටික ක්‍රම්බල් කරගන්න පුළුවන්. කැබලි කරගන්න පුළුවන්. දැන් මේ වෙලාවෙම හොද්දටම කූල් වතුර බිත්තරේට දාලා ගහගෙන පිටියකට ටික ටික දමමින් පිටි එක පොඩි පොඩි කැබලි වලට හදා ගන්න ඕනේ. දැන් හොඳටම කූල් වතුර දාන්න ඕනේ. දැන් මං ග්ලව් එක දාලා තියෙන්නේ අතේ රස්නෙට අපි දාපු බටර් එක දිය වෙන්නේ නැති වෙන්නයි. තාම ඩෝ එක හැදිලා නැහැ. කූල් වතුර චුට්ට චුට්ට දාලා මේ වගේ අනා ගන්න ඕනේ. අපි මිශ්‍ර කරපු එකේ කෑලි කෑලි ගොඩක් තියෙනවා වගේ පෙවුනට ඉතුරු ටික අනා ගන්න කූල් වතුර තේ හැන්දක් විතරයි මම මේ දාන්නේ. දැන් හොඳ තද ඩෝ එකක් එනකන් මේ වගේ අනනවා ඉක්මනින්ම. ගොඩක් වෙලා අතේ රස්නේ වදින්න නැතිව ඉක්මනින් මේ ඩෝ එක අනාගෙන එළියට ගන්නවා. දැන් මම කරන දේ බලන්නකෝ. දැන් ඩෝ එක මේ වගේ නමමින් ඉතා ඉක්මනින් මේ වගේ රෝල් කරගන්න ඕනේ. ඇයි දන්නවද මෙහෙම කරන්නේ? මෙහෙම කරාම අපේ පැටිස් එකේ ලේයර්ස් එනවා. මේ වගේ විනාඩියක් විතරයි රෝල් කරන්නේ. නැත්තම් අපේ බටර් එක දිය වෙයි. දැන් අපි ඩෝ එක ෆ්‍රිජ් එකේ තියන්න යන්නේ. හයිකෝ දාන අයට ෆ්‍රිජ් එකේ තියන්නේ නැතිව මේ වෙලාවෙම රවුම් කපාගෙන පැටිස් ටික බෙද ගන්න පුළුවන්. දැන් මේ වගේ අපි පොලිතින් එකකින් රැප් කරගෙන විනාඩි 30ක් ෆ්‍රිජ් එකේ තියෙනවා. දැන් අපේ ඩෝ එක ෆ්‍රිජ් එකේ දාලා අපි මිශ්‍රණය හදාගන්නයි යන්නේ. මම මිශ්‍රණයට දාන්නේ චිකන් එක හොදනකොට ලුණු දාලා හොද ගන්න ඕනේ. ඊළඟට ගම්මිරිස්, කරාබුන ඇටි, ලුණු චුට්ටක් දාලා වතුර මේසෙදි 3ක් විතර දාලා තඹ ගන්න ඕනේ. මේ වගේ මුලින්ම දෙපැත්ත දාගෙන උයාගෙන ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියලා වහලා වතුර ටික හිඳිනකන් තඹ ගන්න ඕනේ. දැන් තැඹුණාට පස්සේ මේ වගේ චූටි කෑලි වලට දිගට කපාගෙන ඊළඟට හරස් අතට මේ වගේ කපාගෙන කෑලි පොඩි කරගන්නවා. ඊළඟට අපි ගෑරුප්පුවක් පාවිච්චි කරමින් මේ වගේ අල ටික පොඩි කරගන්න ඕනේ. දැන් ඊළඟට කරපිංච මේ වගේ චූටියට කපා ගන්න ඕනේ. ඊළඟට අවුමිරිසු චූටියට කපා ගන්න ඕනේ. දැන් මම කරදමුංගු කරාබුන ඇටි ටික අඹර ගන්නයි යන්නේ. ඒකට අපේ අමුතුන පහ තේ හැන්දක් දාගෙන තේරම එකට මේ වගේ හීනි වෙන්න අඹර ගන්න ඕනේ. ඔයාලා කැමති තෙල් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. මම නම් පාවිච්චි කරන්නේ ඔලිව් ඔයිල්. ලිපේ කින්දන මධ්‍යම ප්‍රමාණයේ තියෙන්න ඕනේ. දැන් තෙල් මේස ඇඳි එකමාරට කරපිංච, අවුමිරිස්, කුරුඳු පොතු, ජින්ජර් ගාර්ලික් පේස්ට්, අඹරගත්තු ඉඟුරු සුදු ලුණු ටික දාලා තප්පර කීපයක් මේ වගේ ටෙම්පරාදු කරගෙන ඊළඟට ලුණු දාගන්නවා. දැන් ලුණු ටික දාගෙන අඩු ගින්දරේ සුවඳ එනකන් චුට්ටක් වෙලා බෙද ගන්නවා. දැන් මිරිස් කුඩු ටික දාගෙන ඊළඟට අපි අඹරගත්තු කරදමුංගු කරාබුනට තුණු පහ කුඩු මිශ්‍රණය එකට දාගන්නවා. දැන් මම ලුණු දැම්මේ නෑ. ඇයි දන්නවද? චිකන් එක තම්මනකොට ලුණු දැම්මනේ.
මාළු හරි සැමන් හරි දාන කෙනෙක් ඉන්නවනම් මේ වෙලාවේ දාගන්න පුළුවන්. දැක්ක නේද ලිපේ ගින්දර තියෙන ප්‍රමාණය? දැම්මේ ගම්මිරිස්. අන්තිමට ගම්මිරිස් දාලා ඊළඟට අපි අල දාගන්නයි යන්නේ. දැන් අපේ අල ටික දාලා හොඳට කලවම් කරගන්න ඕනේ. දැන් රස බලනවා. මට නම් ලුණු ඇති. ඔයාලා හැම මේ වෙලාවේ අලට ලුණු මදි නම් ලුණු ටිකක් දාගන්න. දැන් ලිප ඕෆ් කරනවා. දැන් අපි උයපු එක රස්නේනේ. ඒ නිසා එක වෙන තැනකින් තියලා දෙහි ටික මික්ස්චර් එකට මිරික ගන්නවා. දැන් ඒක කලවම් කරලා පැත්තකින් තියාගන්න. දැන් අපි ෆ්‍රිජ් එකේ තිබ්බ ඩෝ එක අරගෙන එනවා. දැන් මේ පැටිස් මෝල්ඩ් එක මම පාවිච්චි කරනවා පැටිස් එක හදන්න. මේකේ වටේට දාර තියෙනවා. ඒ වගේම නැමුවම ලස්සනට හිටිනවා. දැන් අපි ෆ්‍රිජ් එකෙන් අරන් ආපු ඩෝ එක මේක හොඳටම කූල් වැඩි අතින් අල්ලන්නේ නැතුව මේ වගේ රෝලින් පින් එකකින් දිග අරගන්න. හුඟක් ඝනකමටත් නැතිව හුඟක් තුනීවටත් නැතුව හැම පැත්තම එකම ප්‍රමාණයට එන විදිහට පැතලි කරගන්න. දැන් අපි පැටිස් අච්චුවෙන් හදනවා නම් මේ වගේ පිහියෙන් රවුම ඇඳ ගන්නවා. කැපිච්ච නැති තැන් පිහියෙන් මේ වගේ කපාගෙන රවුම් ටික ගලව ගන්න ඕනේ. රවුම් කැපුවට පස්සේ ඉතුරු වෙන කෑලි ටික ආපහු එකතු කරලා ආයෙසරයක් ඒක රෝල් කරලා ආයෙත් ප්ලාස්ටික් රැප් එකකින් උතලා ෆ්‍රිජ් එකේ ගිහින් තියන්න ඕනේ. දැන් අපි කපාගත්තු රවුම අච්චුවේ ගන්නටනේ කැපුවේ. ඒ නිසා පොඩ්ඩක් අච්චුවෙන් එළියට පනින්න පොඩ්ඩක් රෝල් කරන්න ඕනේ. දැන් අච්චුවේ තියෙන දාර වලට පිටි ටිකක් ගාගෙන මික්ස්චර් එක මැදින් තියා ගන්නවා. ඊළඟට වතුර ටිකක් එක පැත්තක ගා ගන්න ඕනේ. එතකොට තමයි දෙක එකට හොඳට ඇලවෙන්නේ. දැන් මේ වගේ හොඳට තද කරන්න ඕනේ. නැත්තම් මික්ස්චර් එක එළියට පනී. ඊළඟට පුංචි පිහියෙන් මේ වැඩිපුර කෑලි ටික අයින් කරගන්නවා. දැන් බලමු කොහොමද කියලා. දැන් පැටිස් එකේ යට පැත්තෙන් ගලවලා ගන්න ඕනේ. ඊළඟ සැරේ දාන්න ඉස්සෙල්ලා අච්චුවේ දැතිවල පිටි ගා ගන්න ඕනේ මෙන්න මේ වගේ. දැම්මට පස්සේ අපේ රවුම තියාගන්න යන්නේ ඒක රෝලින් පින් එකෙන් පොඩ්ඩක් පැතලි කරලා තියෙන්නේ. දැන් මික්සර් එක දාලා නැමෙන එක පැත්තක මේ වගේ වතුර ගා ගන්න ඕනේ. ඊළඟට දෙපැත්ත එකතු වෙන විදිහට මේ වගේ තද කරගෙන හොඳටම තද කරලා පිහියෙන් අර කෑලි ටික අයින් කරන්න ඕනේ. දැන් පැටිස් එකේ යට පැත්තෙන් ගලවලා ගන්න ඕනේ. දැන් අපි මුලින්ම හදාගත්තු ටික බෙද ගන්න යන්නේ. දැන් ගින්දර මධ්‍යම ප්‍රමාණයේ තියාගෙන තමයි පොල් තෙල් එක රත් කරගන්න ඕනේ. මතක තියාගන්න ගොඩාක් රත් වෙච්ච තෙල් එකට පැටිස් දාන්න එපා. දැන් මේ බලන්න මම පැටිස් එක දානකොට චෝස් ගාලා තෙල් ටික බුබුලු දැම්මේ නෑ නේද? මේ ගානේ තමයි තෙල් එක රත් වෙලා තියෙන්න ඕනේ. පැටිස් දානකොට යාන්තමට ලස්සනට බුබුලු ටික පැටිස් පේන විදියට යන්න ඕනේ. මෙන්න මේ ගානට ගින්දර තියෙන්න ඕනේ. දැන් පැටිස් බදිනකොට පොඩි හැන්දක් පාවිච්චි කරන්න ඕනේ අනිත් පැත්ත හරවන්න. අර අපි තෙල් හැන්ද පාවිච්චි කරොත් එහෙම සමහර විට මේව කැඩිලා පිපිරෙන්න පුළුවන්. මුලින්ම පැටිස් තෙලට දානකොට එකපාරටම පැටිස් පේන්නේ නැතුව යනවා නම් තෙල් වලින් ඒ කියන්නේ තෙල් ගොඩාක් රත් වෙලා. දැන් හරියටම මදකින්නේ විනාඩි 5ක් මම මේ වගේ බෙදගත්තා. රන්වන් පාට වෙන්න පටන් ගන්නකොටම අපි බා ගන්නවා. එතකොට බෑවට පස්සෙත් ඒක තව ටිකක් බෙදෙනවා. කලින් ඉතුරු වෙලා අපි රෝල් කරලා තිබ්බනේ ෆ්‍රිජ් එකේ ගිහිල්ලා ඒ ටිකත් ආයේ මේ වගේ රෝලින් පින් එකකින් දිග අරගෙන මේ වගේ රවුම් කපා ගන්නවා. මේ මොකටද දන්නවද? අච්චුවක් නැති අය ඉන්නවනේ. අන්න ඒ අයට කොහොමද මේ පැටිස් එක හදාගන්නේ කියලා දෙන්න. දැන් මම මේක අච්චුව නැතුව හදන හැටි කියලා දෙන්නේ. මේ වගේ මැදට මික්ස්චර් එක දාලා එක පැත්තක වතුර ගා ගන්නවා. ඊට පස්සේ ඇඟිලි දෙකෙන් මේ වගේ දෙපැත්ත එකතු කරමින් අලව ගන්න ඕනේ. අලව ගත්තට පස්සේ ගෑරුප්පුවට පිටි ගාමින් සීල් කරගන්න ඕනේ. දැන් අනිත් පැත්තත් ඒ වගේ ගෑරුප්පෙන් සීල් කරගන්න ඕනේ මෙන්න මේ වගේ. ඊට පස්සේ මේ වගේ ඇද වෙච්ච තියෙනවා නම් පිහියෙන් මේ වගේ ලස්සනට හදා ගන්න ඕනේ. දැන් මේ වම් පැත්තේ තියෙන අච්චුවෙන් හදපු එක තුනක් තියෙන්නේ අතින් හදපු ඒවා.
ඊළඟට මම අනිත් ටිකත් අච්චුවෙන්ම හදාගන්නවා. දැන් අර මං ඉස්සෙල්ලා බදින විදිය කියලා දුන්නානේ. ඒ විදියට මේ ටිකත් බෙදගත්තා. බෙද්දට පස්සේ නිවිනකන් මේ වගේ කූලින් රැක් එකක් උඩට දාගන්න ඕනේ. මේ බලන්නකො ලේයර්ස් තියෙන හැටි. ගෙදර හැදුවා කියලා හිතන්න පුළුවන්ද? දැන් මම ඔයාලට පැටිස්, රෝල්ස්, කට්ලට් එහෙම ගෙදරදී හදන්න කියලා දුන්නානේ. ඒ විදියට උත්සවයක් තිබුණොත් හදාගන්න ලේසියෙන්ම පුළුවන්. ලස්සනයි නේද අපි හදපු පැටිස්? ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරලා මේ විදියට ඔයාලත් පැටිස් හදලා Facebook එකට ෆොටෝස් දාන්න. ඔයාලට ඊළඟ වීඩියෝ එකකින් සමෝසා ෂීට් එක ගෙදරදිම හදලා මේ විදියට සමෝසා හදන හැටි බලා ගන්න පුළුවන්. දැනුම සමග මෙවැනි තවත් වටිනා වීඩියෝ ඉදිරියේදී බලා ගන්න subscribe button එකයි ඊළඟ තියෙන පුංචි bell එකයි press කරන්න. බොහොම ස්තුතියි.